ලක් දෙරණ පුවතකට එහා ගිය රටගෙන කැකුමක් අපි ඉතිහාසයේ කරපු සාර්ථකම වැඩ වර්ධනය මේක ආයි අපි කියනවා හැමෝම කියනවා වගේ අපි ඒකට සතුටු වෙන්නේ නැහැ නමුත් අපිට අතිශය වැදගත් සතුටක් තියෙනවා ඒ තමයි මේ රටේ වැඩ කරන ජනතාව වෘත්තීය සමිති පැති බෙදිලා පිල් බෙදිලා එක එක තැන් වල හිටපු වෘත්තීය සමිති එකට එකතු කරන්න ආණ්ඩුවට පුළුවන් වෙලා තියෙනවා ඔය ආණ්ඩුවේ විවිධ වරප්‍රසාද වරදාන වලට ප්‍රකාශ නිකුත් කරන සමහර පෙන්ෂන් ගිය වෘත්තීය සමිති නායකයන්ට පුළුවන් වෙලා තියෙනවා නිසා මේක ඓතිහාසික අවස්ථාවක් මේ ඓතිහාසික අවස්ථාව ඓතිහාසිකව කියව ගන්න කියලාත් අපි කියනවා ඒ වගේම පළවෙනියෙන්ම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කියනවා ඔබතුමාගේ Facebook profile එක කවුරු හරි හැක් කරලාද කියලා කරුණාකරලා බලන්න. මොකද අපි ඊයේ දවසේ දැක්කා එතුමාගේ Facebook එකේ සම්පූර්ණයෙන්ම එතුමාව හිට්ලර්ට අන්දලා තියෙනවා. රනිල් වික්‍රමසිංහ එක්ක වර්ධනය කරොත් මොකද වෙන්නේ? වැඩ තහනම් කරන්නේ කොහොමද? රනිල් කොහොමද ගහන්නේ? ගෞරවණීය කොහොමද මරන්නේ? මේවා යන්නේ රනිල් වික්‍රමසිංහ කියන නමින් තියෙන Facebook profile එකේ. එනිසා එක්කෝ ඔබතුමාගේ profile එක හැක් කරලා තියෙනවා නැත්නම් කවුරු හරි ඔබතුමාගේ මොලේ හැක් කරලා තියෙනවා. එතන කරුණාකරලා බලන්න ඔබතුමාගේ නමින් තියෙන Facebook ඔක්කොම ඔබතුමාගේද? එහෙම නැත්නම් සකර්බර්ග්ට වහාම පණිවිඩයක් යවන්න මාව හැක් කරලා කියලා. මොකද අපිව බයකරන්ඩ තමන්ගේ Facebook එක ඒ විදිහට පාවිච්චි කරන ජනාධිපති කෙනෙක් මේ ලෝකේ කොහෙවත් ඉඳලා නැහැ. හැබැයි කවුරුත් එහෙම බය වෙන්නේ නැහැ කියන පණිවිඩේ දැන් කරුණාකරලා කියවගන්න. මේ ලංකාවේ ඉන්න සියලුම වෘත්තීය සමිති එක දජයක් යටතට ඇවිල්ලා මේ වර්ජනය කරන්නේ ඇයි? මේ වර්ජනය කරන්න ප්‍රධාන හේතුව තමයි රටේ ආණ්ඩුව මිනිසුන්ට අහුම්කම් දෙන්නේ නැති එක. රටේ ආණ්ඩුව විශ්වාස කරනවා තනි පුද්ගලයෙක් අතේ තියෙන විශ්වාසයන් එහෙම නැත්නම් තමන් කරන දේවල් සියල්ල අනිත් ඔක්කොම විශ්වාස කරන්න ඕනේ කියලා. එහෙම රටකුත් ලංකාවේ තිබ්බා. එහෙම රටක් තිබිලා අර අන්තිමට හිටපු ජනාධිපතිගෙන් පස්සේ අපි අපේ රටේ මිනිස්සු ඒක අත්හැරියා. ඒක කියවගන්න. මොකද ජනමතයේ අවසාන වශයෙන් කියවගෙන තියෙන්නේ අන්තිම ජනාධිපතිගේ. ඒතර වර්තමාන ජනාධිපතිවරයා ජනමතයේ කියවගෙන නැති නිසා තමන් හිතන දේවල් කරලා ඒකට මිනිස්සු අවනත වෙයි කියලා හිතාගත්තට එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ කියන එක පෙන්නලා තියෙනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ඉතිහාසගත වෙනවා. මේ විදිය වැඩ වර්ධනයක් කිසිම ජනාධිපති කෙනෙකුට එරෙහිව මේ රටේ මගේ ජීවිත කාලය ඇතුළේ වෙලා නැහැ. ඒ නිසා මේක කියව ගන්න කියලා අපි කියන්නේ නැවත හරි පීල්ලට එන්න. අපි ජනාධිපතිවරයාට ලියුම් ලියලා තියෙනවා. අපි සාමාන්‍ය උද්ඝෝෂණ කරලා තියෙනවා. අපි සංකේත වැඩ වර්ධන කරලා තියෙනවා. මේ ඔක්කොටම දුන්න උත්තරේ මොකද්ද? එතුමාගේ පෙන්ෂන් ගිය වෘත්තීය සමිති කාර්යෝ දාලා අපිට කිව්වේ මොකද්ද? තව මදි. කෝ දැනුම් නැහැ. කෝද කෙරුම් නැහැ. අපේ සංගමේ වැඩ. දැන් අපි කියනවා ඔය ළඟ තියාගෙන ඉන්න අය මේ වෘත්තීය සමිති කාර්යෝ කියලා ගෙන්නන්නේ එහෙම නැත්නම් මේ රටේ මිනිස්සු කියලා ගෙන්නන්නේ වැරදි කට්ටිය. ඕක හැමදාම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට වෙච්ච දෙයක්. දැන්වත් හරි එක කියවගන්න. මේ රටේ හරි පණිවිඩය කියවගන්න. අපි කියන්නේ අපිට අමාරුවක් නැහැ රනිල් වික්‍රමසිංහගේ පුටුවෙන් ඇදලා දාලා තව කෙනෙක් ඔය පුටුවේ ඉඳන්. අපිට අවශ්‍ය වෙන්නේ මේ රට හරි තැනට ගෙනියන්න, සැබෑ දේශපාලන පරිවර්තනය කරන්න. ඒක ඇතුළේ මේ රටේ මිනිස්සු ජීවත් වෙන්නේ. මේ රටේ මිනිස්සු ජීවත් වෙන්නේ නැති මොනවා හරි අඟහරු ලෝකයේ ආර්ථික පරිවර්තනයක් අපිට වැඩක් නැහැ. අපි දන්නවනේ ওই සංඛ්‍යා ලේඛන මේ ඕන ඕන විදිහටත් හදන ඒවා තියෙනවානේ. Tamanට ඕන ඕන විදිහටත් කියවගන්න ඒවා තියෙනවානේ. එදා ඕවා ගැන අපි වෙනම සංවාද කරමු. රටක මිනිස්සුන්ට පරිවර්තනයක් වෙලාද නැද්ද කියන එක තීරණය කරන්නේ ඒ රටේ මිනිස්සු ජීවත් වෙන විදිහත් එක්ක. අර ගෝඨාභය රාජපක්ෂ වගේ මෙලෝ මල ඉලවක් ගන්න නැති ජනාධිපති කෙනෙක්ට වඩා චූට්ටක් මොනව හරි කරලා කවුරු හරි කිව්වොත් මම වැඩ්ඩෙක් කියලා ඒක මේ රටට අදාළ හෝ මේ රට හදන්න හෝ මේ රට පරිවර්තනය කරන්න ප්‍රමාණවත් එකක් නෙවෙයි. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා අද දවසේ සෞඛ්‍ය සේවාව පැත්තෙන් ගත්තාම ජාතික රෝහල් දෙකක්, ශික්ෂණ රෝහල් නවයක්, මහා රෝහල් හයක් ඇතුළු ලංකාවේ සෞඛ්‍ය ආයතන 6400කට වඩා වැඩි ප්‍රමාණයක් මේ වර්ධන ක්‍රියාමාර්ගයේ ඒකාබද්ධව එක හිතින් ඉන්නවා. ලංකාවේ සෞඛ්‍ය ආයතන 6400ක් ඉන්නවා මේ. අපි ස්වේච්ඡා සේවාව යොදවලා තියෙනවා, අත්‍යවශ්‍ය සේවාවන් යොදවලා තියෙනවා, හදිසි අනතුරු සේවාවන් යොදවලා තියෙනවා. කරන්න ඕන රෝහල් ගණනාවක් අපි
ඒ රෝගීන්ගේ පැත්තෙන් සලකලා බලලා සේවයට කැඳවලා තියෙනවා. එඳ අපිට තවමත් පුළුවන් වර්ධනය කරන ගමම්මත් මේ රටේ රෝගීන්ව රැක බලා ගන්න. ඉතින් අපි අනිත් පරිවිඩය දෙන්නේ දැන් ඔය ඔය පෙන්ෂන් කිය වෘත්ති සම්තිකාරෝ අපි දැක්ක තැන් තැන් වල කියනවා මේකට හමුදාව දාන්න මේක අයින් කරන්න හමුදාව ගෙනල්ලා සෞඛ්‍ය සහායක සේවාව දෙන්න කියලා. අපිට ඕනනම් කියන්න පුළුවන් නම් එකක් කරලා බලන්න. හැබැයි අපි හෙට උදේ 8ට ඉවර කරන්න තියෙන මේ වර්ජනය තව දිගට කරගෙන යන්න ඕගොල්ලන්ට ඕනනම් ඒකක් කරලා බලන්න. එතකොට අපි පැහැදිලිව කියනවා මේ වර්ජනය මර්ධනය කරන්න තව දුරටත් කවුරු හරි හිතනවා නම් ඔහු සාමාන්‍ය ඔලුවක් තියෙන සාමාන්‍ය මොලයක් වැඩ කරන කෙනෙක් වෙන්න බෑ. මනස පරීක්ෂා කරගන්න. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයා ලිච්ඡවි ප්‍රතිපත්තිය කියවලා තියෙන හින්දා අපි කියනවා ආයෙත් කියවන්න ඒ ලිච්ඡවි ප්‍රතිපත්තිය ආයෙත් කියවන්න පුළුවන් නම් අද රෑ වෙනකොට පස්සරයක්වත් කියවලා ඉදිරි දින හතේ මේ ප්‍රශ්නේ විසඳන්නේ කොහොමද කියලා අන්නේ පොත කියවලා තේරුම් ගන්න. අපි ලෑස්ති දවස් 7ක කාලයක් ඔබට දෙන්න. ඒ දවස් 7ක කාලය ඇතුළේ අපි ලෑස්ති ඕනෑම සාකච්ඡාවකට එන්න. හැබැයි මේ වර්ධනය කඩාකප්පල් කරන්න මැදිහත් වෙච්ච මේක කුමන්ත්‍රණය කරපු මේ වර්ධනය වැඩක් නැහැ කියපු මේ වර්ධනය වුණේ නැහැ කියපු කිසිවෙක් ওই ලිච්ඡවි ප්‍රතිපත්තිය අනුව අපේ සාකච්ඡාව වලට ගෙන්නන්න එපා. එහෙම ගෙන්නුවොත් අපි මේ සාකච්ඡාව වලට එන්නේ නැහැ. ඒ වගේම අවසාන මොහොතේ අර කිකිලි බිත්තරේ දානවා වගේ දවස් 7 ඉවර වෙලා අවසාන දවසේ හවස අපිව සාකච්ඡාවට කැඳවන්නත් එපා. එහෙම ආවයි කියලා අපිට සාධාරණ උත්තරයක් දෙන්න බෑ. එද අපි ලෑස්ති අර තව වහාදේ කිව්වා ඇයි මේක 15 කරන්නේ? ඇයි මේක 20 කරන්න බැරිද? 20 IMF අසං කරාම මේ රට සුරපුරයක් වෙනවා, දිව්‍ය ලෝකයක් වෙනවා, අහස උඩින් ලයිට් පත්තු වෙනවා කියලා කිව්වනේ. ඔන්න අපි ඒ කාලෙත් දෙන්න. 22 තමයි අපේ ඊළඟ දිනේ. ඊට කලින් 20 එනවා. 20 ගිහිල්ලා ඔය කියන සුඛිත මුදිත සමාජයට ඕන දේවල් අරන් ඉන්න. හැබැයි IMF එක කියන ටික අරන් ඇවිල්ලා ඒක අපේ ඇඟේ ගහන්න එපා. අපි කියන ටික අරන් ගිහිල්ලා IMF එකෙන් ඒ ටික අරන් ඉන්න බලන්න. ඒක තමයි ඔයගොල්ලන්ගේ වගකීම. ඔන්න අපි දවස් 7ක කාලයක් දෙනවා. එතකොට හෙට උදේ 8ට අපි මේ වර්ධන ඉවර කරනවා. අපිට ඉවර කරන්න දුන්නොත් ආණ්ඩුව එහෙම නැත්තම් මේක අකණ්ඩ වෙන්න පුළුවන්. අපි හෙට උදේ 8ට ඉඳන් දවස් 7ක කාලයක් දෙනවා. රාජ්‍ය හා අන්තර්ජාතික වෘත්ති සමිති මැදිස්ථානයේ විදියට ඒ කාලය ඇතුලේ අපි සාකච්ඡා කළ මේ ප්‍රශ්න විසඳගමු. අපි නැවත රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කියනවා කරුණාකරලා හිතන්න ඔබ මොක කරත් මේ රටේ මිනිස්සුන්ගේ කැමැත්ත ඔබට ඕනේ. මිනිස්සුන්ගේ කැමැත්ත නැතුව ඔබ මොක කරත් ඒක වැඩක් නැහැ රටකට. ඔබ මිනිස්සුන්ගේ කැමැත්තෙන් පත් නොවෙච්ච ජනාධිපති කෙනෙක් හින්දා අනිවාර්යයෙන්ම මිනිස්සුන්ගේ කැමැත්ත පිළිබඳව විමසා බැලීමක් තියෙන්නට ඕනේ. ඔබගේ වටේ ඉන්න අය ඔබට හැමදාම හරි තොරතුරු දුන්නේ නැහැ. ඔබෙන් කීයක් හරි කඩා ගන්නා විදියට ඔබව සතුටු කරා මිස ඔබව අභියෝගයට ලක් වෙන කිසිවක් ඔබට කිව්වේ නැහැ. ඒකෙන් ඔබ චූන් වෙලා ඉන්නේ. හැබැයි අද ඔබට පණිවිඩයක් කියව ගන්න පුළුවන්. මේ රටේ මිනිස්සු ඉන්න තැන මේක සාමාන්‍ය අරගලයක් නෙවෙයි. මේ එළියට බැලලා තියෙන්නේ සංවිධිත වෘත්ති සමිති සංවිධිත වෘත්ති සමිති ව්‍යාපාරය ප්‍රජාතන්ත්‍රවාදී විදියට නායකයෝ පත් කරගන්න ව්‍යාපාරය ප්‍රජාතන්ත්‍රවාදී විදියට තමන්ගේ සමාජිකයෝ නඩත්තු කරන ව්‍යාපාරය සමාජිකයන්ගෙන් නඩත්තු වෙන ව්‍යාපාරයක්. එහෙම නැතුව මේක අහම්බෙන් මතුවෙච්ච අරගලයක් නෙවෙයි. ඒ නිසා මේ ව්‍යාපාරයත් එක්ක හැප්පෙන්න එන්න එපා. මේ ව්‍යාපාරයත් එක්ක හැප්පෙනවට වඩා මේ රට හදන්න ඔබට ඉතාම හැකියාවක් තියෙනවා. උන් එක්ක සාකච්ඡා කරලා අර ලිච්ඡවි ක්‍රමයට වැඩ පටන් ගන්නවා නම් ඒ නිසා ඔය වටේ ඉන්න ගෝල බාලයෝ ටික අයින් කරලා ප්‍රතිපත්තියක් ඇතුව මේ රට පරිවර්තනය කරන්න උත්සාහ කරන්න කියන එක තමයි අපි කියන්නේ. ලක් දෙරණ පුවතකට එහා කී රට ගැන කැක්කුමක්.